ශ්‍රීලාංකික හෝ වේවා අන්තර්ජාතිකව හෝ වේවා සිනමා කර්මාන්තයේ යෙදෙන නළු නිළියන්ගේ නිර්මාණවලට ඔවුන්ට ලැබෙන මුදල එතරම් සෑහීමකට පත්විය හැකි මුදලක් නෙවේ. ඉතින් එවැනි ශ්‍රී ලාංකික සිනමා නිර්මාණයක් ගැන තමයි මම අද හතරවටින් YouTube නාලිකාවෙන් ඔයාලත් එක්ක කතා කරන්නේ. संजीव पुष्पकुमार महता निर्माण कल इगिल्लेन मालुवकिन सिंहल चित्रपटे गायेशा पेरेरा संपूर्णेम निर्वात्तेनवा इतिन ए निर्माणे गायेशागे हेम देयक्म अडु नैतुव पेनुना अत्तटम गायेशा पेरेरागे मेम जवनिकावन नोबलुपु केनेक इन्न बै ए तरम एम चित्रपटे प्रसिद्ध वुना ए वगेम एम सिनेमा निर्माणे समाजे आंदोलनयकट लकु सिनेमा पटयक् वुना වතාවක් මිස් ශ්‍රී ලංකා විදිහට තේරුණ ගයේෂා මෙතෙක් ලංකාවේ සිනමා ඉතිහාසයේ නිර්වත් දර්ශනයක් කරපු ලස්සනම නිලිය කිව්වොත් මම හරියටම හරි. හැබැයි මේ රංගනේ වෙනුවෙන් එයාට ගෙවලා තියෙන්නේ රුපියල් 30000ක් වගේ සුළු මුදලක්. ඒ විතරක් නෙවෙයි මෙම දර්ශනය කිසිම විදියකින් ලංකාවේ අයට දකින්න ඉඩ දෙන්නේ නැහැ කියලා පොරොන්දුවක් ඒ වෙලාවේ දීපු බවටත් ආරංචියක් තියෙනවා. කොහොම වුණත් මෙම සම්පූර්ණ චිත්‍රපටය ඔබට අන්තර්ජාලය හරහා නැරඹීමේ හැකියාවක් තිබෙනවා. සිංහල සිනමාවේ ඔබ නොදත් මෙවැනි තොරතුරක් රැගෙන ඉක්මනින්ම යලිත් ඔබ හමුවන්නම්. එතෙක් හතර වටින් YouTube නාලිකාව නරඹන ඔබට සුබ දවසක්.